හයි හයි. ඔයාලා ඔක්කොම හොඳින් ඇති කියලා අපි හිතනවා. අද වීඩියෝ එක අපි ඔයාලට අරගෙන එන්නේ ෆේමස් ෂොපින් ප්ලේස් එකක් ගැන. බ්‍රෑන්ඩඩ් ඒවා ලෝ කොස්ට් එකකට ගන්න ඔයාලත් කැමතියි නේද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. Hello guys. Welcome to Hiru and Kavi YouTube channel. අපි අද ඔයගොල්ලන් එක්කන් යන්න හදන්නේ ෂොපින්. අපි ගොඩක් දවසක ඉඳන් ෂොපින් ව්ලොග් එකක් කරන්න හිටියා. ඒත් අපිට යන එක දවසකවත් බැරුව ගියා. ඔව්, වීඩියෝස් ගන්න බැරුව ගියා. අපි ගොඩක් එහෙම ඇවිද්ද නිසා මේ ටිකේ බැරුව ගියා. ඉතින් අපි ෂොපින් ව්ලොග් එකක් ගේන්න හිතුවා. අපි අද යන්නේ එහෙනම් මොරබින් DFO එකට. ගිහින් බලමු. DFO එක ඇතුළට ආවා, මම විතරයි ආවේ. මොකද පාකින් ස්ලොට්ස් තිබ්බේ නැහැ. ඒක නිසා හිරුෂ ගිහිල්ලා කාර් එක පාක් කරලා එයා ඇතුළට එනවා කියලා කිව්වා. ඉතින් මම එතකන් ඇතුළට ආවා. මෙතන ඇත්තටම කිව්වොත් DFO එක කියලා කියන්නේ ගොඩක් බ්‍රෑන්ඩ්ස් එක තැනකින් අපිට ගන්න පුළුවන්. ඒ වගේම ඒගොල්ලන්ගේ ගොඩක් ඩිස්කවුන්ට්ස් තියෙනවා. අපි නෝමලි ඒගොල්ලන්ගේ වෙන බ්‍රාන්ච් එකකට ගිහින් ගන්නවා වගේ නෙවෙයි. ඒක තමයි ඉතින් මෙතන තියෙන විශේෂත්වය. මේක බලමු ඔයාලට පේනවා ඇති ඔරිජිනල් ප්‍රයිස් එක. එතකොට මේ අවුට්ලට් එකේ ප්‍රයිස් එක තවත් අඩුයි. එතකොට 50% off තියෙනවා. ඒ වගේම ඒකෙනුත් 20% further off වෙනවා. ඒ වගේ තමයි ඉතින් මේ වගේ ප්‍රයිසස් යන්නේ. මම දැන් ආවේ ටොමි එකට. මේක ගොඩක් ක්ලියරන්ස් දාලා තියෙනවා ඇත්තටම. ඒ ප්‍රයිසස් සාමාන්‍යයෙන් ටිකක් වැඩි අනිත් බ්‍රෑන්ඩ්ස් වලට වඩා. ඒත් අපි නෝමලි මේගොල්ලන්ගේ වෙන බ්‍රාන්ච් එකකින් ගන්නවට වඩා මේ DFO එකේ තියෙන එකෙන් ගත්තම ඇත්තටම ප්‍රයිසස් ගොඩාක් අඩුයි. ගොඩක් වෙලාවට ස්පෙෂලි මේගොල්ලන් මේ ස්ටෝර් එකට විතරකුත් දාලා තියෙනවා එක එක ඩිස්කවුන්ට් ප්‍රයිසස්. ඔන්න එහෙනම් අපි දෙන්නම දැන් ඉන්නවා. ඔව්, කාර් එක පාක් කරලා ආව අයත්. අපි එහෙනම් ගිහින් බලමු. මෙතන ඇත්තටම Ray-Bans කියන බ්‍රෑන්ඩ් එකේ ඕනෙම පෙයා එකකට ඒගොල්ලන් 20% off දෙනවා. එතකොට එක එක බ්‍රෑන්ඩ්ස් අනුව ඒගොල්ලන් දෙන ඔෆර් එක වෙනස්. මේ බ්‍රෑන්ඩ් එකට 25%. එතකොට ගොඩක් ඒවාට 20% දෙනවා. ඒ වගේම සමහර ඒවාට 50% උත් ඒගොල්ලන් දෙනවා. අපි ආවා YD එකට. අපි ඇත්තටම අද ෂොපින් කරන්න ආවේ වින්ටර් වලට නෙවෙයි. සමර් වලට හරියන ඇඳුම් වලට. මොකද අපි ඉස්සරහට යන්න හිතාගෙන ඉන්නවා. පොඩි ටුවර් එකක්. ඔව්. ඒක දැන්ම කියන්නේ නෑ, පස්සේ තමයි කියන්නේ. <laughs> ඔව්, ඉතින් අපි ඒකටත් නිසා තමයි ඒකට හරියන ඒවත් බලන්න හිතාගෙන ආවේ. ඒත් ඉතින් අපි එහෙමයි කියලා නෑ, වින්ටර් වලට හරියන ඒවා තිබ්බොත් අපි ඒවත් ගන්නවා. ඔන්න අපි යන්න හදන්නේ වැලි ගර්ල් එකට. මගේ ෆේවරිට්ම එකක් මේකත්. අපි ඔන්න ආවා පූමා එකට. අද ඒගොල්ලන්ගේ 50% off තියෙනවා. එන්න අපි ගිහින්. ට්‍රයි කරලා බලමු. ඒක ලස්සනයි. ඒකත් ලස්සනයි. මේ බෑග් එක ලස්සනයි. ඒක නයිස්. පොඩි. ඒක ඉතින් 65 වලට worth ඉතින්. ලස්සනයි නේ? හාෆ් ප්‍රයිස් වෙනවනේ. ආවා කොනර් එකට. බලමු මෙයාට හරියන ඒවා මොනවා හරි තියෙයිද කියලා. මේකේ normally prices යන්නේ මේ වගේ තමයි. ගොඩක් එක්ස්පෙන්සිව් නැහැ. හැබැයි ඒගොල්ලන්ගේ ලස්සන ඩිසයින්ස් තියෙනවා. මං ඔයාලට ඉස්සෙල්ලත් කිව්වා වගේ මෙතන ගොඩාක් බ්‍රෑන්ඩ්ස් වලින් කඩවල් තියෙනවා. මොරබීන් DFO එකේ නැති එකම එක මං හිතන්නේ Nike. Nike එක නෑනේ. නෑනේ. ඔව්, Nike shop එකක් නෑ. ඔව්, Nike එකක් නැහැ. අනිත් හැබැයි ඔක්කොම සිටි එකේ තියෙන එකේ අපිට ඒක තියෙනවා. ඔව්, සිටි එකේ Nike එකක් තියෙනවා. තියෙනවා, මේකේ නම් නැහැ. අපිට හම්බුන්නේ නෑ, මං හිතන්නේ නෑ. අපි ආපු එක දවසකවත් තිබ්බේ නෑ. නෑ, ඔව් මෙහෙ නෑ. අපි දවසක් සර්ච් කරලා බැලුවා මෙතන නැහැ. හරි. මෙතන තියෙනවා අපිට ෂොපින් කරලා ඇවිදලා ටිකක් මහන්සි වුණාම පොඩ්ඩක් රිලැක්ස් වෙන්න තැනක්. ඔව්, අපිට මසාජ් එකක් දාගන්න පුළුවන්. චෙයාර් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වගේ මූව් වෙනවා ඒවා. ලොකු ගාණක් නෑ, පොඩි පේමන්ට් එකක් කරලා ඉතින් පොඩ්ඩක් එහෙම රිලැක්ස් වෙන්නත් ඒගොල්ලන් අපිට ඔපචුනිටිස් හදලා තියෙනවා. අපි ආවා චැම්පියන් එකට. නෝමලි මේගොල්ලන්ගේ ස්ටෝර් වයිඩ් 50% off sale එකක් යනවා. හැබැයි අද ඔව්, අද ඒක නැහැ. අද තියෙන්නේ save 30%. ඔව්. මේ වගේ ඔප්ෂන් එකක් ඒගොල්ලන් දීලා තියෙන්නේ. මං දන්නේ නෑ ඒ අයින් කරලා තියෙන්නේ කියලා. අපි ආපු හැම දවසකම වගේ තිබ්බා. මම ආවා ඩොටි එකට. Sorry, $10 වලට ගොඩක් දාලා තියෙනවා ඒවා. ෆ්‍රොක්ස්, ඒ වගේම ටොප්ස් ගොඩක් දේවල්. ඉතින් බලමු මට හරියට මොනවා හරි තියෙයිද කියලා. මම ෂෝට් එකක් ට්‍රයි කරලා බැලුවා. ඒක මං අරගෙන ආවේ ඔක්කොගෙම වගේ සයිස් 10. 10 එක මට ටිකක් මදි වගේ. අපි ඊළඟ එක try කරලා බලමු වෙන සයිස් එකකින්. ෂොපින් කරලා දැන් ටිකක් මහන්සි. ඒක හින්දා අපි දැන් මොන හරි බොන්න යනවා නේ. ඔව්, මොනවා හරි කියන්නේ අපි මේක මේ බබල් ටී. DFO ආවොත් අපි ෂෙයා ටී එක මිස් කරන්නෙම නැහැ. හැමදාම බබල් ටී එකක් බොනවා. අනිවාර්යෙන්ම බොනවා. ඉතින් අපි අදත් එකක් බොනවා. මේගොල්ලන්ගේ එක එක ඔප්ෂන් ටිකක් තියෙනවා. අලුතෙන් ආපු ටිකක් තියෙනවා. අපි හිතුවේ grape and grape jelly yogurt එක try කරලා බලන්න. අපි ඒක try කරලම නැහැ. මේගොල්ලන්ගේ toppings උත් තියෙනවා ගොඩක්. අපි බලමු එහෙනම් කොහොමද කියලා අපේ අලුතෙන් try කරන්න. මෙන්න අපේ බබල් ටී එක හම්බුණා. Grape and grape jelly yogurt. Try කරලා බලමු. රසයි. හොඳයි ඔය. පීටර් ජැක්සන් කියන්නේත් ගොඩාක් මේගොල්ලන්ගෙත් ෆයිනල් ක්ලියරන්ස් තියෙනවා ස්පෝර්ට්ස් ජැකට්, ඒ වගේම ෆුට්වෙයාර්. ගොඩක් වෙලාවට සූට්ස් ගන්න මේකට ගොඩක් අය එනවා. මොකද මේගොල්ලන්ගේ ක්වොලිටි එක හොඳයි, ඒ වගේම රීසනබල් ප්‍රයිසස් තියෙනවා. ෂේවර් ෂොප් කියලා එකක් මේක. මේකේ ෂේවිං පැත්තට අවශ්‍ය කරන ගොඩාක් අයිටම්ස් තියෙනවා. ඒ වගේම මේගොල්ලන්ගේ ගොඩක් ඩිස්කවුන්ට් ප්‍රයිසස් තියෙනවා. සේල්. ඒ වගේම මේගොල්ලන්ගේ තියෙනවා ඕල්ටරේෂන් බාර් කියලා එකක්. අපි ගන්න ඇඳුම් වල මොනවා හරි බටන්ස් වල ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් ඒවත් අපිට මෙතනින්ම හදාගන්න පුළුවන්. රීසනබල් ප්‍රයිස් එකකට හදාගන්න පුළුවන්. ආයෙ අපි වෙන තැන් වලට යන්න උවමනාවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි යමු හවුස් අවුට්ලට් කියන එකට. මේකෙත් සෑහෙනම ලොකු සේල් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති ඒගොල්ලන් ගහලා තියෙනවා හැම තැනම. එක එක වර්ගයේ පෑන් තියෙනවා. එතකොට පිහි ගත්තොත් ඒවත් එහෙමයි. ලොකු වරයිටි එකක් තියෙනවා මෙතන. ඒ වගේම ඒවට ලොකු ඩිස්කවුන්ට්ස් උත් දීලා තියෙනවා. බේකින් ට්‍රේස් තියෙනවා. මං ගොඩ දවසක ඉඳලා හොය හොය හිටියේ හරි ස්ක්වයර් එකක හැඩයට තියෙන බේකින් ට්‍රේ එකක්. බලමු මෙතන මට හරියන එකක් තියෙයිද කියලා. අපි ගිහින් බලමු. ගොඩක් ඒවා 50% off ඒගොල්ලන් සේල් දාලා තියෙන්නේ. End of financial year එක නිසාත් ඒගොල්ලන්ගේ වෙනම 60% off sale එකකුත් යනවා selected items වලට. මේකෙත් travel goods තමයි තියෙන්නේ. ඒකේ නම් prices අපි කලින් බලපු එකටත් වඩා අඩුයි. 95 වගේ වෙද්දී අපිට හොඳ ට්‍රැවලින් බෑග් එකක් ගන්න පුළුවන්. ඊට අඩුවටත් තියෙනවා 89 වගේ ප්‍රයිසස් වලට. 18,000 වගේ වෙද්දී හොඳ බ්‍රෑන්ඩඩ් එකක් ගන්න පුළුවන්. කලර්ස් ගොඩකින් තියෙනවා. මගේ හිත ගියේ මෙන්න මේ I'll give you a bag for now. That's cute. Nice colour. Yeah. For you? Yeah. Why not? She'll be back tomorrow with black as well. There we go. Thank you. Thank you. Have a nice night. You too. Thank you. දැන් නම් ගොඩක් ෂොප්ස් වහලා. ඒ වුණාට තාම සෙනඟ සාමාන්‍යයෙන් ඉන්නවා. අපි දැන් ෂොපින් කරලා ඉවර වෙලා දැන් ගෙදර යන්න හදන්නේ නේ. ඔව් දැන් ෂොපින් සෙන්ටර් එකත් වහන්නත් කිට්ටුයි. මේක හයට වහනවා. අපි ඉතින් අන්තිම වෙනකම්ම හිටියා. දැන් අපි යනවා. ඉතින් ඔයගොල්ලෝ අපේ වීඩියෝ එක එන්ජොයි කරා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. අපේ හැම වීඩියෝ එකටම ලයික් එකක් දාන්න නේද? ඔව් ලයික් එකක් දාන්න. ඔයගොල්ලන්ට මොනවා හරි අහන්න ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලන් අපිට කමෙන්ට් කරන්න. අපි පුළුවන් විදිහට ඒවට උත්තරත් දෙන්න. ඔව්. මේ වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලන්ව හම්බෙන්න එන්නම්. බයි. බයි..